හොඳයි මම දැන් විස්තර කරන්න හදන්නේ බලන්න පුංචි කොටසක් මේකේ ඔබට පුළුවන් ස්ක්‍රීන්ෂොට් එකක් වගේ ගහලා තියාගන්න. එතකොට පුළුවන් මේක හොඳින් කියව ගන්න. එතකොට අපි දැන් මේ වෙනස්ම ආකාරයක ඉංග්‍රීසි පාඩම් මාලාවක් එක්ක තමයි ඔබ සම්බන්ධ වෙන්නේ. වේගෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඉංග්‍රීසි පාඩම් මාලාවක්. එතකොට ඉංග්‍රීසි ඉගෙන ගන්න ළමෙක් එයාට පොතක් පතක් කියව ගන්න පුළුවන් වෙන්න ඕන. ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්න ඕන. පන්තියක ටර්ම් ටෙස්ට් වල ඒ කියන්නේ වාර විභාගවල ලකුණු ගන්න පුළුවන් වෙන්න ඕන. O level A level විභාගවලට A පාස් එකක් ගන්න පුළුවන් වෙන්න ඕන. එතකොට එතනින් එහාට තියෙන තවත් IELTS වගේ විභාගවලට සාර්ථකව මුහුණ දීමේ හැකියාව පුළුවන් වෙන්න ඕන. අපිට ඉන්ටර්වියුස් වලදී වගේ ඒ කියන්නේ සම්මුඛ පරීක්ෂණ වලදී වගේ අපිට මේ ඉංග්‍රීසි භාෂාව කතා කරන්න අවශ්‍ය වෙන ඕනම ස්ථානයක හොඳින් භාෂාව හසුරවීමේ හැකියාව තියෙන්න ඕන. ඕනෑම කෙනෙක් එක්ක අපිට හොඳින් කතා කරන්න පුළුවන් වෙන්න ඕන. ඒතර මෙවැනි හැකියාවන් අපිට තියෙන්න ඕන. So these are the skills that we need to develop actually by learning English. ඉංග්‍රීසි ඉගෙන ගැනීම. හැබැයි අපි දන්නවා we know that by with the English courses followed by students, a large number of students today, the thousands of students follow various English courses these days. මේ දවස්වල ළමයි 10 ගාණක් විවිධ ඉංග්‍රීසි පාඨමාලාවන් හදාරනවා. හැබැයි හැදෑරුවට ඒගොල්ලොන්ට ඉංග්‍රීසි කතා කරන්නත් බෑ. සම්මුඛ පරීක්ෂණයට වගේ මුහුණ දෙන්නත් බෑ. පොතක් පතක් කියවලා තේරුම් ගන්නත් බෑ. අපි මොනවා හරි දෙයක් විස්තරයක් අහුවොත් එහෙනම් මේක විස්තර කරන්න තේරෙන්නේ නැහැ. එතකොට යම්කිසි වෘත්තීය අවශ්‍යතාවයකට ලියුමක් ලියා ගන්න ඒ වගේ දෙයකට අවශ්‍යතාව වුණොත් එහෙම දෙයක් කරගන්නත් බෑ. එතකොට එවැනි තත්වයක තමයි මේ පාඨමාලාවන් වල ප්‍රොඩක්ට් එක තියෙන්නේ අවුට්පුට් එක. ඉතින් ඒක නිසා මේ පාඨමාලාවන් අසාර්ථකයි කියන එක තමයි එකෙන් අපිට තේරෙන්නේ. ඉතින් නමුත් මේ පාඨමාලාව ඔබට හඳුන්වා දෙන්නේ අතරම ඊට වඩා ගොඩක් වෙනස් ආකාරයකට. So this course that I'm introducing you has actually a lot of different aspects. මේකේ ගොඩාක් වෙනස් අංග තියෙනවා. ඉතින් අපි මේකේ මූලිකව මේ ඉංග්‍රීසි භාෂා ප්‍රදේශ හැකියාවන් වැඩි දියුණු කර ගැනීම කියන කාරණාව තමයි අවධානයට ගන්නෙ. හොඳයි එහෙනම් අපි මේකේ පළවෙනි පැරග්‍රාෆ් එක මම විස්තර කරනවා. ඊට පස්සේ අපි මේ දැනුම ඔලුවට ගන්න හැටි පිළිබඳව පොඩි සාකච්ඡාවක් යෙදෙනවා. So we are going to discuss how should we absorb this English knowledge into our mind. අපේ මනසට මේ දැනුම absorb කරගන්නේ කොහොමද කියන කාරණේ ගැන ඒ ගැන පොඩි විවරණයක යෙදෙන්න බලාපොරොත්තු වෙනවා. බලන්න I've been looking at ocean biodiversity. පළවෙනිම දේ තමයි කියව ගන්න එක. ඒ හින්දා මාත් එක්ක කියවගෙන යමු. බලන්න මම මේ කියවන එක I've been looking at ocean biodiversity. That's the diversity of species. That's the diversity of species that live in the world's oceans. About 20 years ago, biologists developed the idea of what they called biodiversity hotspots. Biodiversity hotspots. These are the areas which have greatest mixture of species. So one example is Madagascar. These hotspots are significant because they allow us to locate key areas for focusing efforts at conservation. Biologists can identify hotspots on land fairly easily, but until recently, very little was known about species distribution and diversity in the oceans, and no one even knew if hotspots existed there. හොඳයි ඒ විදිහට තමයි අපි කියව ගන්න. එතකොට බලන්න මේ කොටස ආයෙසරයක් ආය හතර පාරක් අහලා මම මේ පළවෙනි පැරග්‍රාෆ් එක ඔබට මේ පෙන්නගෙන ඉන්නේ කියෙව්වේ. එතකොට ඒක තව හතර පහ සැරයක් අහලා ඊට පස්සේ වචන ටික කියවන්න ඉගෙන ගන්න එක තමයි වැදගත්ම දේ. ඊළඟ කාරණාව මොකද්ද මේ කියන කතන්දරය කියන එක අපි බලමු. I've been looking at ocean biodiversity. මම මේ බලමින් හිටියේ එහෙම නැත්නම් අධ්‍යයනය කරමින් හිටියේ කියන අදහස ගන්නත් පුළුවන්. looking at ocean biodiversity කියන සාගරයේ ජෛව විවිධත්වය. biodiversity කියන්නේ ජෛව විවිධත්වය. That's the diversity කියන්නේ විවිධත්වය of species කියන්නේ විවිධ සත්ව විශේෂ වල විවිධත්වය. that live කියන්නේ ජීවත් වෙනවා. in the world's oceans කියන්නේ ලෝකයේ තියෙන සාගරවල ජීවත් වෙන සත්ව විශේෂ වල විවිධත්වය. About 20 years ago, ඒ කියන්නේ අවුරුදු 20කට විතර පෙර, biologists developed the idea මේ ජීව විද්‍යාඥයෝ දියුණු කළා the idea කියන අදහස of what they called ඒගොල්ලෝ එක හඳුන්වනවා biodiversity hotspots. ඒ කියන්නේ ජෛව විවිධත්වය අතින් සංවේදී කලාප කියලා. These are the areas මේවා තමයි ප්‍රදේශ which have the greatest mixture of species. මේ ප්‍රදේශවල තමයි වැඩිම විශේෂ සංඛ්‍යාවක් ඉන්නේ. So one example is Madagascar. එක උදාහරණයක් තමයි මැඩගස්කරය. These hotspots are significant. මේ සංවේදී ස්ථාන වැදගත්. Significant කියන්නේ වැදගත් කියන එක because ඒකට හේතුව. They allow us ඒවා අපට ඉඩ දෙනවා to locate key areas. Locate කියන්නේ තියෙන ස්ථාන හඳුන ගන්න. Key areas කියන්නේ ප්‍රධාන ප්‍රදේශ. For focusing efforts කියලා කියන්නේ අවධානය යොමු කරන්නට ඒ දරන efforts කියන උත්සාහයන් වල at conservation කියන්නේ මේ සංරක්ෂණය සඳහා දරන උත්සාහයන් සඳහා අවධානයට ගන්න. Biologists can identify මේ biologists ලට පුළුවන් can identify can හඳුනා ගන්න පුළුවන් hotspots on land.
මේ ගොඩබිමේ තියෙන hotspots හඳුනා ගන්න පුළුවන් fairly easily කියන්නේ ගොඩක් කියන්නේ සෑහෙන පහසුවෙන් fairly easily කියන්නේ සෑහෙන පහසුවෙන් but until recently නමුත් මෑතක් වනතුරු until recently කියන්නේ මෑතක් වනතුරු very little was known about කියන්නේ ඉතාම ටිකයි දැනගෙන හිටියේ very little was known කියන්නේ ඉතාම ටිකයි දැනගෙන හිටියේ about species distribution ඒ කියන්නේ සත්ව විශේෂවල distribution කියන්නේ බෙදී යාම ව්‍යාප්තිය කියන එක and diversity කියන්නේ විවිධත්වය ඒ සත්ව විශේෂවල ව්‍යාප්තිය සහ විවිධත්වය in the oceans කියන්නේ සාගරයේ and no one even knew කවුරුත් දැනගෙන හිටියවත් නැහැ if hotspots existed there ඒ ස්ථානවල මේ hotspots ඒ කියන්නේ සත්ව විශේෂ ගොඩාක් ගැවසෙන කලාප තියෙනවද කියන එක අඩු ගන්න දැනගෙන හිටියවත් නෑ හොඳයි දැන් ඔබට පැහැදිලි ඒකේ වචන ටිකේ තේරුම දැන් මේ වීඩියෝ එක බලපු ගමන්ම ඔබට පුළුවන්කම තියෙනවා මේ වචන ටික දැන් මේක අහනකොටම වීඩියෝ එක බලමින් අහනකොටම ඔබට මේ වචන ටිකේ තේරුම පිළිබඳ මතකයක් යනවා ඔබේ මනසට ඊට පස්සේ ඔබ කරන්න ඕන දේ තමයි ඊළඟට මේක කීපවතාවක් අහන එක ඊළඟට මේක 100 පාරක් විතර කියව ගන්න ඕනේ මේ ඉංග්‍රීසි වල දෙයක් තියෙනවා ටක් ගාලා අමතක වෙනවා so english you forget english very easily so therefore you need to read these things you need to first thing is actually relax your mind ඉස්සෙල්ලාම mind එක relax කර ගන්න ඕනේ ඊට පස්සේ so after that you need to actually you need to after that read 100 200 times 100 පාරක් 200 පාරක් හයියෙන් කියවන්න ඕන ඊට පස්සේ පුළුවන් නම් කටපාඩම් කරලා මේක බලන්න නැතුව කියන්න පුළුවන් නම් අන්න ඒ විදිහට අපිට ස්පීකින් පැත්ත වගේ දේවල් වේගෙන් ඩෙවලොප් කරගන්න පුළුවන් එතකොට රීඩින් වගේ දේවලුත් ගොඩක් ඩෙවලොප් වෙනවා දැන් බලන්න මම මේක තව දෙපාරක් විතර කියවන්නම් I've been looking at ocean biodiversity. That's the diversity and diversity of species that live in the world's oceans. About 20 years ago, biologists developed the idea of what they called biodiversity hotspots. These are the areas which have the greatest mixture of species. So, one example is Madagascar. These hotspots are significant because they allow us to locate key areas for focusing efforts at conservation. Biologists can identify hotspots on land fairly easily, but until recently, very little was known about species distribution and diversity in oceans and no one even knew if hotspots existed there. හොඳයි. ඉතින් ඒ විදිහට ගොඩක් සැරයක් කියව ගන්න. ඉතින් මේක වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න, ඒ වගේම subscribe කරන්න. එතකොට ඔබට පුළුවන් ඔබේ යාළුවන්ට ඒ වගේම පවුලේ අනිත් අයටත් නරඹන්න මේක පෙන්වන්න. ඉතින් මේ විදිහට වේගෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔබට පුළුවන්කම තියෙනවා. මේවා මේ කේම්බ්‍රිජ් මැටීරියල්ස්. ඉතින් ඒක නිසා මේකේ තියෙන වටිනාකමත් ගොඩක් වැඩි. ඉතින් ඔය ඉන්ටර්නැෂනල් ස්කූල්ස් වල එහෙම ගිහින් ලක්ෂ ගණන් දීලා මිනිස්සු ඉගෙන ගන්න මේ ඉංග්‍රීසි තමයි ළමයි. ඉතින් ඒක නිසා මේක වටිනාකම හොඳින් ඔබ අවබෝධ කරගෙන ඔබේ පුංචි දරුවන්ට ඉගෙන ගන්න ගෙදර මේකේ අවස්ථාව ලබා දෙන්න. ඉතින් ලොකු දැනුමක් ඉක්මනින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම අපි දන්නවා මේ පුංචි දරුවන්ට ඒගොල්ලෝ මේ අත්තකුරු ටික හදා ගන්න ඕනේ. ඒගොල්ලෝගේ ලස්සනට ලියන්න. ඉතින් ඒකට කරන්න ඕන දේ තමයි CR පොතක් අරගෙන මේක බලාගෙන ලියන්න කියන්නේ. මේක ඡේදයක් 10 පාරක් විතර ලියන්න කියන්නේ. එතකොට ඒගොල්ලෝගේ අත්තකුරු ටික හදා ගන්න පුළුවන්. ඒ වගේම දිගාකුරු දිගට ලියන්න, කොටාකුරු කොටට ලියන්න, රූලෙන් පල්ලෙහාට යන ඒවා රූලෙන් පල්ලෙහාට යන ඒ විදිහට ලියන්න. ඉතින් ඒ විදිහට එතකොට අකුරු ටික ලස්සනට හැදිලා ඒවි.